මේ මොකද මේ උඹට මොනව වෙලාද? බලපන් උඹගේ හැටි. What's wrong with you? ඔයාට මොනව වෙලාද? What's wrong with you? මොකද්ද ප්‍රශ්නේ? What's wrong with you? See the state of you. See the state of you. See the state of him. බලන්න එයාගේ හැටි. මට මාර වැඩක් වුණා මචං. මට මාර වැඩක් වුණා මචං. A hellish thing happened to me මචං. A hellish thing happened to me මචං. දැන් එයාට මාර වැඩක් වුණා කියලා කියන්න ඕන නම් a hellish thing happened to him මචං. A hellish thing happened to him මචං. ඇයි මොකද උනේ? ඇයි මොකද උනේ? Why? What happened? Why? What happened? දැන් ඔයාට අහන්න ඕන නම් එයාට මොකද උනේ? ඇයි එයාට මොකද උනේ? Why? What happened to him? Why? What happened to him? ඇයි තාත්තට මොකද උනේ? ඇයි තාත්තට මොකද උනේ? Why? What happened to your father? Why? What happened to your father? ඇයි උඹ කුඹුරකටවත් බැස්සද? ඇයි උඹ කුඹුරකටවත් බැස්සද? Did you get down to a paddy field? Did you get down to a paddy field? Paddy field කියලා කියන්නේ කුඹුරට. Paddy field කියලා කියන්නේ කුඹුරට. දැන් ඇඳන් ඉන්නේ ඇඳුමේ මඩ ගෑවිලා තියෙනවනම් ඕනම කෙනෙක් ඔය කතාව අහනවානේ. මෙයා මේ වැඩට ඇවිල්ලා ජොබ් එකට ඇවිල්ලා ඔෆිස් එකට ඇවිල්ලා ඉන්නේ වෙච්ච දේ මොකද්ද කියලා දැනගන්න තමයි මේ විදිහට නෑ. ඇයි උඹ කුඹුරකටවත් බැස්සද? මට අද ඔෆිස් යන්න පරක් වුණා. මට අද ඔෆිස් යන්න පරක් වුණා. Today I was late to go to office. Today I was late to go to the office. මේ කතාව පටන් ගන්න මොකද්ද සිද්ධ වුනේ කියන්න. ඔයාලට කියන්න නම් ওই වාක්‍ය වෙන විදිහකටයි කියන්නේ. ඉස්කෝලේට යන්න පරක් වුණා කියලා. Today I was late to go to the school. Today I was late to go to the school. අපි පරක් වුණා කියලා බස් එක නවත්තගෙන ඉන්නේ නෑනේ අපි එනකන්. එහෙම ගොඩක්ම පුරුදු කෙනෙක් නිතර යන කෙනෙක් අඳුරන කෙනෙක් වගේ වුණත් විනාඩියක් දෙකක් ඉවසගෙන ඉන්නවා විනාඩි 5ක් විතර. ඊට වඩා ඉවසන්නේ නෑනේ කොහොමද? බස් එකත් ටයිම් එකට යන්න ඕනේ. ඉතින් මට බස් එක අල්ල ගන්නත් බැරි වුණා. So I couldn't catch my bus too. I couldn't catch my bus too. දැන් ඔයාට කියන්න ඕන නම් ඔයා කෝච්චිය අල්ල ගන්න බැරි වුණා කියලා. So I couldn't catch my train too. So I couldn't catch my train too. ළඟ පාතක වුණොත් කරන්න තියෙන එකම වැඩේ ත්‍රිවිල් එකක් අර හයර් කරගෙන ගිහිල්ලා ඔෆිස් එක ළඟින් බහින එක තමයි. දුර ඉඳලා කිලෝමීටර් 10ක් 15ක් වගේ දුර ඉන්නවනම් ත්‍රිවිල් හයර් කරන්න ගියොත් ඔයාට වෙන්නේ මුළු පඩියම ත්‍රිවිල් එකට දැන්න තමයි. ඊට පස්සේ ත්‍රිවිල් එක හයර් කරගෙන ඔෆිස් එක ළඟින් බැස්සා. හයර්ඩ් ත්‍රිවිල් කියලා කියන්නේ ත්‍රිවිල් එකක් හයර් එකට ගත්තා. ත්‍රිවිල් එකක් හයර් එකට ගත්තා. landed near the office. ඔෆිස් එක ළඟින් බැස්සා. landed near the office. ඔෆිස් එක ළඟින් බැස්සා. hospital එක ළඟින් බැස්සා කියලා කියන්නේ landed near the hospital. landed near the hospital. ඒ වගේ උනාම විහිළු කරනවානේ. විහිළු කරනකොට කියනවානේ. ඉතින් උඹගේ ඔෆිස් එක තියෙන වගුරු බිමකද? උඹගේ ඔෆිස් එක තියෙන වගුරු බිමකද? So your office is in a marsh. So your office is in a marsh. In a marsh කියලා කියන්නේ වගුරු බිමක. In a marsh වගුරු බිමක. ඉඳපන්කෝ. මගේ හදිස්සියට මම අඩිය තිබ්බේ එතන මඩ වතුර පිරිච්ච මඩවලකට. wait will you කියලා කියන්නේ ඉන්නකෝ ඉඳපන්කෝ ඉන්නකෝ. for my හරි කියලා කියන්නේ මගේ හදිස්සියට. for my හරි මගේ හදිස්සියට. I stepped into a pot. කියන්නේ මං වලකට අඩිය තිබ්බා. stepped කියන්නේ අඩිය තිබ්බා. pot කියලා කියන්නේ වල. full of muddy water කියලා කියන්නේ මඩ වතුර පිරීලා. එතන මඩ වතුර පිරිච්ච වලකට. දැන් ඔයාලට කියන්න ඕන නම් මගේ හදිස්සියට මම ගියේ කන්නේ නැතුව කියලා. for my hurry I went without eating. උඹ නං මාර පොරක්. You are a wonderful fellow. ඔය වගේ සිද්ධි මග තොටේදී ඕනම කෙනෙක්ට ඕනම වෙලාවක වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඉතින් ඉංග්‍රීසියට හරවලා කියන්න දැනගෙන ඉන්නත් එපා. ඒක නිසා තමයි මම ඔය වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඉතින් අවසාන වෙනකම් බලපුව ඔයාට බොහොම ස්තුතියි.